සුබ දවසක් ඔයාලා හැමෝටම. මේ තියෙන DBMS question set 50 20 වෙනි question set එක. මේ වීඩියෝ එකෙන් අද මම කතා කරන්න යන්නේ 20 වෙනි question set එකේ තියෙන මේ questions පහ ගැන. අපි බලමු පළවෙනි question එකෙන් අපිට මොකද්ද කරන්න කියන්නේ කියලා. පළවෙනි question එකෙන් අපිට කියනවා find the number of students who participated in the first term science subject. first term එකේ science subject එකට සහභාගී වෙච්ච ළමයින් ගාන කීයද කියලා තමයි අපෙන් අහන්නේ. ඒකට මම Heidi එක පාවිච්චි කරනවා. මම මේකට join query එකක් තමයි පාවිච්චි කරන්නේ. මේ විදිහට select count from student exam marks record කියන table එකෙන් ඉන්න join කරලා තියෙනවා මම exam term කියන table එක. ඊට පස්සේ මම බලනවා student exam mark record කියන table එකේ exam term id එක equal ද කියලා exam term කියන table එකේ term id එකට. ඊට පස්සේ මම subject කියන table එක ඉන්න join කරගෙන තිනවා. ඒ වගේම student exam mark record කියන table එකේ subject id එක equal ද කියලා බලනවා subject table එකේ subject id එකට. ඒ වගේම where එකක් දාලා subject name එක science වෙන exam term name එක first term වෙන්න ඕනේ කියලා දීලා තියෙනවා. අපි දැන් මේක execute කරොත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් count එක 8යි කියලා. පළවෙනි ප්‍රශ්නෙන් අපෙන් ඇහුවේ first term එකේ science subject එකට සහභාගී වෙච්ච ළමයි ගාන කීයද කියලා. අපිට උත්තරේ එනවා 8යි කියලා. අපේ දෙවෙනි question එක අපි බැලුවොත් දෙවෙනි question එකෙන් අපිට කියනවා what is the minimum score obtained by the first term students. මේකේ කියන්නේ පළවෙනි වාරයේදී ළමයි ලබාගත් අවම ලකුණ කීයද කියලා තමයි අපෙන් අහන්නේ. ඉතින් මම මේකටත් query එකක් ලියනවා. මම මේකටත් join query එකක්මයි ලියන්නේ. මේ විදිහට select කරන්න කියලා තියෙනවා min mark එක, minimum mark එක from student exam marks record කියන table එකෙන් ඉන්න join කරලා තියෙනවා exam term කියන table එක. ඒ වගේම student exam mark record කියන table එකේ exam term id එක equal ද කියලා බලනවා exam term id එකට. ඒ වගේම where එකක් දාලා මම term name එක first term වෙන්න ඕනේ කියලා දාලා තියෙනවා. අපි මේක execute කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් අවම ලකුණ min mark එක 10.5යි. අපි මේක min mark එක නැතුව first term එකේ students ලා ගත්ත සම්පූර්ණ ලකුණු ගත්තොත් සම්පූර්ණ details ටික ගත්තොත් මේ විදිහට අපිට marks ටික එනවා first term එකේ. අපි බැලුවොත් මේකේ අවම ලකුණ එන්නේ 10.5. 10.5 තමයි first term එකේ අවම ලකුණ. ඒ විදිහට තමයි අපේ දෙවෙනි question එකට answer එක එන්නේ. අපේ තුන්වෙනි question එක ගත්තොත් තුන්වෙනි question එකෙන් අපිට කියනවා find the number of students who participated in the second term mathematics subject. දෙවන වාරයේ mathematics subject එකට සහභාගී වෙච්ච සිසුන් ප්‍රමාණය හොයන්න කියලා තමයි අපිට කියන්නේ. මම ඒකට query එකක් ලියනවා. මේ විදිහට select කරනවා count එක student exam marks record කියන table එකෙන් ඉන්න join කරලා තියෙනවා exam term කියන table එකේ. වගේම මම බලනවා exam term id එක equal ද කියලා exam term කියන table එකේ term id එකට. වගේම subject කියන table එක මම ඉන්න join කරලා තියෙනවා. subject student exam marks record subject id කියන එක equal ද කියලා බලනවා subject කියන table එකේ subject id එකට. එහෙමනම් where එකක් දාලා මම subject name එක mathematics වෙන්න ඕනේ. වගේම exam term name එක second term වෙන්න ඕනේ කියලා මම දීලා තියෙනවා. අපි මේක execute කරොත් මේ විදිහට ඔයාලට count එක එනවා 8යි කියලා. student ලා 8 දෙනෙක්
දෙවෙනි වාරේ mathematics subject එකට ඉඳලා තියෙනවා. ඒ විදිහට තමයි අපේ තුන්වෙනි question එකේ answer එක එන්නේ. අපේ හතරවෙනි question එක බැලුවොත් හතරවෙනි question එකෙන් කියනවා which student got the lowest marks in the first term. first term එකේ අඩුම ලකුණු ලබා ගත්තේ මොන subject එකටද කියලා අහනවා. මම ඒකටත් query එකක් ලියනවා. මම මේ විදිහට ඒකටත් join query එකක් ලියනවා. select කරනවා subject name එක. මොකද අපෙන් අහන්නේ මොන subject එකද කියලා. subject කියන table එකෙන් ව්‍යා එකක් දාලා මම subject ID එක ගන්නවා මේ විදිහට. මේ විදිහට තමයි මම මගේ හතරවෙනි question එකට query එක ලියාගෙන තියෙන්නේ. subject ID එකට මම sub query එකක් දාගෙන තියෙනවා මේ විදිහට. select කරනවා subject ID එක from student exam marks record කියන table එකෙන්. ඒ වගේම ව්‍යා එකක් දාලා student exam marks record එකේ mark එක වෙන්න ඕනේ. in එකක් දාලා ආයෙ මම sub query එකක් දාලා select කරනවා min mark එක student exam marks කියන marks record කියන table එකෙන්. subject කියන table එකට මම inner join එකක් දාලා ඊට පස්සේ subject ID එක equal ද කියලා බලනවා subject table එකේ subject ID එකට. ඒ වගේම මම ආයෙත් inner join එකක් දානවා exam term කියන table එකට. exam term ID එක equal ද කියලා බලනවා exam term ID එකට. exam term කියන table එකේ term ID එකට. එහෙමනම් මම අන්තිමේටම ව්‍යා එකක් දානවා term name එක first term වෙන්න ඕනේ කියලා. මොකද මෙතන අහන්නේ අපේ first term එක. අපි මේ query එක execute කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට subject name එක science කියලා එනවා. මේ තමයි අපේ හතරවෙනි question එකේ answer එක. අපේ පස්වෙනි question එකෙන් අපිට කියනවා find the name of the student who got the lowest mark in all the subject in the first term. first term එකේ හැම subject එකකටම අඩුවෙන් ලකුණු ලබා ගත්ත ළමයාගේ නම මොකක්ද කියලා තමයි අපේ මේ question එකෙන් අහන්නේ. මම මේකටත් query එකක් ලියා ගන්නවා. මේ විදිහට මම මේකටත් query එක දෙනවා. මේකෙදි මම select කරනවා ඔක්කොම details ටිකේ ළමයාගේ. ඒ වගේම student table එකේ තමයි ටික තියෙන්නේ. ව්‍යා එකක් දාලා student index number එකට මම sub query එකක් දීලා තිනවා මේ විදිහට select කරන්න student exam marks record කියන table එකකින් student index number එක from student exam marks record කියන table එකකින් ව්‍යා එකක් දාලා mark එකටත් මම ආයෙ sub query එකක් දාලා තියෙනවා මේ විදිහට. select කරන්න කියලා තියෙනවා අඩුම mark එක student exam marks record කියන table එකකින්. ඒ වගේම මම මේකට inner join එකක් දාලා තියෙනවා subject කියන table එකට. ඊට පස්සේ මම බලනවා subject ID එක equal ද කියලා subject table එකේ subject ID එකට. ඒ වගේම මම ආයෙත් exam term කියන table එකට inner join එකක් දාලා exam term ID එක equal ද කියලා බලනවා exam term කියන table එකේ term ID එකට. එහෙමනම් ව්‍යා එකක් දාලා term name එක first term වෙන්න ඕනේ කියලා මම දීලා තියෙනවා. දැන් අපි මේක execute කරලා බලමු. අපේ query එක හරිද answer එක එනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපේ පළවෙනි වාරයට අඩුම ලකුණු ලබා ගත්ත ළමයාගේ details ටික මේ විදිහට. එයාගේ index number එක 5, STU 0.5, first term එක කසුන්, last name එක මේ විදිහට, gender, contact number, class ID එකත් අපිට දීලා තියෙනවා මේ විදිහට. ඒ කියන්නේ ආ ඉන්නේ 11B එකේ class ID එක 2 කියලා කියන්නේ B 11B. ඒ විදිහට තමයි අපේ පස්වෙනි question එකේ answer එක එන්නේ මේ විදිහට. මම හිතනවා මම පැහැදිලි කරපු එක ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. 21 වෙනි question set එකෙන් හම්බ වෙමු. සුබ දවසක්.